Hi අපි Home Computers අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ RDR2 play කරන්න i5 7 Gen gaming PC build එක. Build එකට අපි දීලා තියෙන්නේ i5 7 Gen 7500 processor එක. Motherboard එක වෙන්නේ H110 DDR4 motherboard එක. DDR4 4GB RAM දෙකක් යූස් කරලා 8GB RAM එකක් අපි මේ PC එකට දීලා තියෙනවා. 500 watt gaming power unit එකකින් තමයි මේ build එක power up වෙන්නේ. 128GB SSD එකකුත් එක්කම 500GB hard එකක් ඔයාලට හම්බ වෙනවා. RDR2 game එක free හම්බ වෙනවා වගේම GTA 5 game එක, Forza Horizon 5 game එක ඔයාලට මේ build එකත් එක්කම free install කරලා දෙනවා. Win Black gaming casing එක තමයි අපි මේ PC build එකට include කරලා තියෙන්නේ. RGB fans හතරක් casing එකට include වෙනවා. Build එකට ඔයාලට හම්බ වෙන graphic card එක තමයි GTX 1060 3GB gaming graphic card එක. ඔයාලට මේ PC build එක අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 88500ක වගේ කවුරුත්ම දෙන්නේ නැති අඩුම මුදලකට. දෙවෙනි ඔප්ෂන් එක තමයි දැන් ඔයාලට පුළුවන් Dell 24 IPS monitor එකයි keyboard mouse cable එක මේ full set එක මිලදී ගන්න පුළුවන් රුපියල් 1,4700ක මුදලකට. ඔයත් හොයන්නේ ඔයාගේ බජට් එකට හොඳම වගකීමක් තියෙන හොඳම පර්ෆෝමන්ස් එකක් තියෙන PC එකක්ද? එහෙනම් ඔයාලා දැන්ම තෝරගන්න ඕනේ අපිව අපි හෝම් කම්පියුටර්ස් මුරතලාව.